යාළුවනේ අදත් සාදරයෙන් පිළිගන්නවා RDP YouTube channel එකට. අද කරලා තියෙන පට්ටම කස්ටම් එක. අද කරලා තියෙන හොඳම කස්ටම් එක. බලමු කවුද වින් කරයි කියලා. හරි ඔය පැන්ඩා ගිල්ඩ් එකේ එකට වැදුනා. ඒත් කියන්නේ මට වැදුනේ. මට වැදුනා යාළුවනේ. කෙල්ලගෙන් වැදුනා. යාළුවනේ මම හිතන්නේ තනියම යන්න පුළුවන් කියලා. බලමු. ඔය පැත්තෙන් ගහලා තියෙන්නේ අර උඩම එක චම්මි මොකක්ද මේක නම? මුර රට එකෙක්ද බං? හරි හරි කොල්ලෝ ගහපන්. හරි කොල්ලෝ ගැහුවා දැම්මක් නෑ. යාළුවනේ දැම්මම මාව ෆලෝ කරලා තියාගන්න කියනවා. තව ඉස්සරහට ගිෆ්ට් දෙන්න පටන් ගන්නවා. ඔළුවක් දාගමු නැත්තම් කන්න නම් අමාරු වෙයි විදියට. දැන් මට එහෙම ගහන්න බෑ. කස්ටම් ඕන නම් ඉල්ලන්න කමෙන්ට් එකක් දාන්න. බොන එකක් හරි ගහන්න පුළුවන් ඉතින්. ගිය ඔළුව දීගෙන යන්න හොඳ නෑ මෝඩයා වගේ. මම ඒ කිය කිය දෙනවනේ. ඔන්න බලමු මේ ගාම නාමෙන් ගහන්නේ. ඔන්න 1යි 2යි දැන් පුස් මගේ ආච්චිට පුස්තා මේ හැංගිමුතු එළියන් කච්චමුතුට පත්තියන් කියනවා. අල්ලෝ මාවට විතර තනියම ගහන්න ගන්නේ ගහපන් වෙන එකට කියලා. ආ ඩිවස් මේ තරම් තියෙන තුවක්කු එකක්වත් මට ගහන්න බෑ වගේ. මේ හතරකට ගහන පටන් ගන්නවා ගැහුවේ. ගහනවා මෙහෙම ගහන. හරි හරි මට වැදුනා මට වැදුනා. මුට ගහන්න හරියන්නේ නෑ. අඩෝ ඌ කරුණක් ගහනවා නේ. ඌ තාම මට කරුණ වෙනත් ගහ මුත් හරි හරි කොල්ල මූත් කනවා මූ අපේ එකක් කයිද මන්ද. නෑ මං උඹලා කස්ටම් කරලා ගෙනන්න පුළුවන්. මේ ගරීනාගේ නාමයෙන් අරුණයා දැන් රට පාලනය කරනවා කියලා කියපන්කෝ. අනිවාර්යයෙන්ම. කොහොමද වැදුණු සෙට් එක? මම කිව්වේ අනුර ගරීනාගේ නාමයෙන් අනුරයා රට පාලනය කරනවා කියලා කියපන්ලා. ආ ඒකෙන්ම ස්වොට් තමා මං ලියේ. හරියට කියපන් නැත්තම් උඹට ස්වොට් එක අලි කැරගෙන්නත් පුළුවන් කියලාමයි තියෙන්නේ කොල්ලෝ. දැන් නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ගිෆ්ට් ළඟදිම අරන් වෙනවා. ගිෆ්ට් කියන්නේ තෑගි තෑගි. ඩයමන්ඩ් 500ට වඩා උඩ. මේක ලයික් 1000ක් කම්ප්ලීට් කරලා ඔයාලට ගිෆ්ට් ලබා දෙනවා. කමෙන්ට් එකක් දාලා දෙන්න. කමෙන්ට් එක වැඩිම ලයික් තියෙන එක්කෙනාට ගිෆ්ට් එකක් දෙනවා. හරි කෑ කෑ පිටිපස්සෙනුත් ගහනවා පිටිපස්සෙනුත් ගහනවා. අම්මෝ ඒ පාර සෝන් එකට වුණා නේ බං. මං හිතන්නේ සෝන් එකට තමයි වුණේ. මේ මචං මං කියවන විතරනේ බං ගැහුවේ නෑ. ඔයාලා දැන් ඉඳන් ගහන්න පටන් ගන්න. එහෙම කියන්න බෑ කන්නත් ඉඩ දෙනවා මුන්ද කියවන හොඳ නෑ. දැන් ඉඳන් පටන් ගන්න. හරි මේකෙන් නෑ දැන් ගහමු ආයි දැන් ගහමු ආයේ. ගහමු මුකුත් නෙමෙයි කියන්නේ මේ ගේම් එක ගහමු කියලා නේ. යාළුවේ පවුඩර් ටිකක් දාගන්නවා. යාළුවනේ ගේම් එක ගහන්න පවුඩර් ටිකක් දාගෙන ගහපල්ලා. ආතල් එකට මං ටිකක් දාගත්තා. පොඩ්ඩක් දාගත්තා. වැඩි දාගන්න නැතුව නැත්නම් ගේම් ෂොට් එකේ ආසුර වෙයි. ඈ බල්ලෝ. ඈ ඒක බලපන්කෝ. කී ගම ගැහුවේ මට. ඔන්න පොඩි වැඩක් වෙලා ඔය තියෙන්නේ. එකෙක් අයින් වෙලා නැත්නම් සිග්නල් නෑ වෙන්න ඕන දෙන්නට. බලමු.. පස් බොරුවට පස්. හරි මේ බොට් කිට් එක දාන්න තියෙන්නේ. මමත් ටිකක් අර ධනුකයා අයියා වගේ නේ නේ මචං. හොඳ කිට් දීද්දි ඒ අර මිනිහාට තියෙන කිට් එක දාන බොට් කිට් එක දාන කමක් නෑ. පුරුද්දනේ පුරුද්ද. පුරුද්ද නැති කරන්න බෑ. තව මැච් කීයක් තියෙනවද යාළුවනේ? මම තව චුට්ටි මේ කියන්නේ වීඩියෝ එක මේ ඔෆ් කරනවා කියන්නේ ඒක දන්නවද යාළුවනේ? ආ එකයි ඉන්නේ ඒක තමයි. අර එකක් හරි වැදියන්කෝ බා. වැදෙනකොට ළඟට හරි බලමු වැදෙනකොට මේ ආ මම මැරුණා පස්සේ මට බෑ. තව මේ මැච් එකේ වීඩියෝ එක අයින් කරනවා. මේක සබ්ස්ක්‍රයිබ් 50 වුණ ගමන් තමයි වීඩියෝ එක ඉවර වෙනකම් කියන්නේ ලයික් 1000ක් කම්ප්ලීට් කරන්නකො මේ වීඩියෝ එකට ගිෆ්ට් එක ලබා දෙනවා. එහෙනම් යාළුවනේ දැන්ම එහෙනම් වීඩියෝ එක අයින් කරනවා දැන්ම ඔයාලට සුබම සුබ දවසක් කියන්න එපා. සෝරි, සුබම සුබ දවසක්.